ඉතින් සුබ දවසක් කියලා ඔයාලා හැමදෙනාම පිළිගන්නවා ටෙච් අප් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ තවත් අලුත් එපිසෝඩ් එකක්. මීට කලින් අපි වීඩියෝ එක කතා කරා කොහොමද ටෙක්ස්ට් ටූල් එක යූස් කරන්න කියලා. මම තවත් අලුත් ටික් එකක් කියලා දෙන්න හදන්නේ, ටිප්ස් එකක් කියලා දෙන්න හදන්නේ Photoshop යූස් කරන අයට. ඉතින් ඔයාලට මේ ෆොටෝ එක බැලුවම පේනවා කාර් එකක් තියෙනවා. මෙතන ටිකක් රේසින් ට්‍රැක් එකක් වගේ. එතකොට පිටිපස්සේ තියෙනවා කන්දක අහස පේන තැන. ඉතින් මේ අහස සාමාන්‍යයෙන් මට හිතෙනවා මේ ඉමේජ් එකට ලුක් එකක් ගෙනත් දෙන්නේ නැහැ කියලා. අපි කොහොමද මේ අහස එඩිට් කරන්නේ? Photoshop වල තියෙන තවත් අලුතෙන්ම add වෙන tool එකක් sky replacement කියලා tool එකක්. මෙන්න මේක අපි use කරන්නේ කොහොමද කියලා බලමු. අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ අහස තියෙන layer එක අපි select කරගන්න ඕනේ. මගේ දැන්ට layers ගොඩක් නැහැ. එක layer එකයි තියෙන්නේ photos වලින්. layers දෙකෙන් මම මේ photo layer එක select කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ edit කියන එකට යන්න. මේ edit කියන එකේ යටට ගියාට පස්සේ පල්ලෙහාට යනකොට ඔයාලට මෙන්න මෙතන තියෙනවා sky replacement කියලා. මේක එක සැරයක් ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ automatically මේක එයාලා AI එකෙන් අඳුරගෙන හරි මෙන්න මේ විදිහට තමයි අහස ආවේ. බලමු මේකට දාලා මොනවද මේ අහසවල තියෙන්නේ මොකද්ද මේකට මැච් වෙන අහස කියලා. ඉතින් මේක සෙට් වෙන්නේ නැහැ. බලමු අපිට සෙට් වෙන අහසක් සාමාන්‍ය දුරකට එතන මෙන්න මේ අහස සාමාන්‍යයෙන් මම හිතනවා සෙට් වෙයි කියලා. හරි මේක ෆොටෝස් වලින් අපිට අහස් වල ගොඩක් දීලා තියෙනවා. අපිට පුළුවන් මේ කැමති එකක් යූස් කරන්න. හරි මේ අහස හොඳයි. ඒක පොඩ්ඩක් ලුකින් වගේ හිතෙනවා. මම මේක කියනකොට ඔයාලට අහස ලොක් කරගන්න පුළුවන් මෙතනින් තියෙන ෆොටෝස්. හරි. ඊළඟට අපිට පුළුවන් මෙතනින් මේකේ සෙටින්ග්ස් හදන්න. කොච්චර දුරකට මේක දිලිසෙන ගතියක් එන්න ඕනද? ඒ වගේම කඳු නැති වෙලා යයි පොඩක් ලොකුවට අපි එඩිට් කරොත් නම් මම හිතනවා 11 මේ ගන්න වගේ ඇති කියලා. ඊට පස්සේ මේකෙන් ඔයාලට පුළුවන් සෙටින්ග්ස් හදාගන්න අඩු වැඩි කරලා මම මේ ගන්නට තියෙනවා. brightness එකත් අපිට මම හිතනවා පොඩ්ඩක් වැඩි වුණොත් අඩු වුණොත් හොඳයි. වැඩි වෙනවා. ටක් විතර අඩු කරලා බලමු. හරි. ඒ සයිස් එක කියමු. ඊට පස්සේ temperature එක අපිට මේක මේ පැත්තට ඉන්න පොඩ්ඩක් අහස cool ගතියක් ගන්නත් පුළුවන්. නැත්නම් warm ගතියක් ගන්නත් පුළුවන් චුට්ටක්. මෙන්න මේ දකුණු පැත්තට ගෙනල්ලා. ඒකත් සාමාන්‍යයෙන් මධ්‍යස්ථව තියාගමු. ස්කේල් එක. ස්කේල් එක හරහා අපිට පුළුවන් අහස කොච්චර ලොකු කරනවද පොඩි කරනවද කියලා කතා කරගන්න. මේකදී ෆොටෝ එක තියෙන තත්ත්වෙත් එක්ක තමයි අහසේ සමානලාට අපි ස්කේල් එක ලොකු කරලා තියන්න පුළුවන්. ඒ වගේම අපිට පොඩි කරලා හදා ගන්නත් පුළුවන්. ඉතින් අපිට මැච් වෙන්නේ කොයි වගේද කියලා බලමු. මම හිතනවා මේක මේකතිය මේක අපිට සෙට් වෙනවා කියලා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එකක තියෙන ලුක් එක ගොඩක් වෙනස් කරගන්න මේ sky replacement හරහා. ඉතින් මම ඕකේ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට sky replacement කියලා වෙනම ෆෝල්ඩර් එකක් විදිහට හැදලා තියෙනවා. අපි බලමු මේක on off කරලා කොහොමද කලින් තිබ්බ තත්ත්වෙද හොඳ දැන් තියෙන තත්ත්වය කියලා. මේක ටිකක් cool ගතියක් තියෙනවා. මේක ටිකක් warm ගතියක් තියෙනවා. ඔයාලට පේන්නේ නැති ලොකුම වෙනම ලොකු එකක් ෆොටෝ එකට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේක ලේසියෙන් කැමති ෆොටෝ එකට ඔයාලට මේ විදිහට sky replacement කරගන්න පුළුවන්. අනිවාර්යෙන් අහසක් තියෙනවා නම් මේ ෆොටෝ එකේ මේක artificial intelligence එකෙන් AI එකෙන් ඔයාලට automaticallyම select කරලා දෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයාලට ඉන්ටරෙස්ට් වෙන්න ඇති කියලා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඉතින් එතකන් අද අපි කියන දෙනවා ඔයාලා හැම දිනකටම